අයිබෝවන් සුපුරුදු ආදරයෙන් සුපුරුදුලෙන් ගත් ගමින් ඕන අදත් ඔගොල්ලෝ හැමෝම බොහොම ආදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්න යන්නේ හෙළ වෙදකමට අනුව පිළිකාව ඇතුළු නසන්න අමාරුයි කියන ගොඩාක් ලෙඩ රෝගවලට හොඳම හොඳ බෙහෙතක් වෙන කටුවානෝද ගැන. කටුවානෝද වලින් රසම රස මාළුවක් හදාගන්න විදිය අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. අයිබෝවන් ඔන්න අද අපි ලෙඩ රෝග ගණනාවකට අත්තට බෙහෙතක් වෙන කටුවානෝද. එහෙම නැත්නම් ආත්තා හරිම විදියට ගමේ රසට කිරට හදාගන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න හදන්නේ. එන්නකෝ අපි හදලා බලමු. අපිට මුලින්ම කරන්න තියෙන්නේ අනෝද පොඩි කෑලි වලට කපා ගන්න එක. ඊට කලින් අපි මේක හොදලා සුද්ධ කරගමු. මතක තියාගන්න මේක හදනකොට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම පැහිච්ච ආත්ත ගෙඩියක් ගන්න. ඔන්න දැන් අපි ඒක හොඳට හොද ගන්නවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ ටික කපා ගන්න එක. අඟලේ කෑලි වලට වගේ කපා ගත්තම හොඳටම ඇති. මේ විදිහට අපිට පුළුවන් අනෝද ගෙඩියේ ලෙලි ටික ඉවත් කරගන්න. ඊළඟට අපි අනෝද ඇට ටික නම් සම්පූර්ණයෙන්ම අයින් කරන්න ඕන. අනෝදට විසයි කියලා තොන ගොඩක් අය කියනවා. ඒ නිසා අපි සම්පූර්ණයෙන්ම ඇට ටික අයින් කරගන්නවා. ඔන්න දැන් අපිට පුළුවන් මේක පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. එහෙම කිව්වම ඔයගොල්ලෝ බලනවා ඇති කොච්චර ප්‍රමාණයකටද කියලා නේද? අපි අඟල් එකහමාරක වගේ දිගට හිටින්න කෑලි කපා ගත්තාම ඇති. අනෝද කෑලි කපා ගන්නකොට ඔයගලන්ට එන්න පුළුවන් එක ප්‍රශ්නයක් තමයි මේ අනෝද ඇටත් එක්ක කැපෙන බලන එක. ඉතින් මෙන්න මේ පෙන්නන විදියට කැපුණත් ඒගොල්ලන්ට ඒ වගේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. දැන් අපිට කරන්න දෙන්නේ අපි පුංචි කෑලි වලට කපාගත්ත අනෝද ටික වෙනම දෙහි වතුර එකකට එකතු කරගන්න එක. මොකද අනෝද කියන්නේ ටක් ගාලා කහට පිපෙන්න පුළුවන් જાතිය පළතුරක්. දැකනේ කහට පිපෙන ඉක්පන. ඒකට අපි කරන්නේ කපපු ගමම මේ ටික දෙහි වතුර එකකට දාගන්න එක. මේකට අපිට ඕනි වෙනවා දහි ගෙඩියක්. ඔයගලන්ට පේනවා ඇති අනෝද කෑලි වල චුට්ටක්වත් කහට පිපිලා නැහැ. හරිම ලස්සනට තියෙනවා. හැබැයි අපි මේක නිකම්ම තිබ්බනම් කහට පිපිලා ටිකක් කැත වෙන්න බලනවා. ඒ නිසා අනිවාර්යෙන්ම දෙහි වතුර එකකට මේක කපපු ගමන් දාගන්න. දැන් අපි එක පැත්තකින් තියලා අපි අනිත් වැඩ ටික කරගමු. අද අපිට මේකට ඕනි වෙනවා මේ වගේ ලොකු ලුණු ගෙඩියක්. ඒත් එක්කම අපිට ඕනි වෙනවා අමුමිරිස් කරල් දෙකක් විතර. ඊළඟට අපිට ඕනි වෙනවා කොච්චි කරලක්. අපිට ඕනි වෙනවා සුදු ලුණු ගෙඩිය. අපි ඉඟුරු කෑල්ලකුත් ගමු. ඒ වගේම අපිට ඕනි වෙනවා රම්පේ සහ කරපිංචා. අපි දැන් මේ ටික හොඳට සුද්ධ කරලා කපා ගමු. ඊළඟට අපි දෙහි වතුරේ දාලා තියාගත්ත අනෝද ටික හොඳට වතුරෙන් හොදලා ගමු. නැත්නම් ඇඹුල් රස එනවනේ. දැන් අපි කරන්න හදන්නේ පොල් ගෙඩියක් විදලා අපිට ඕනි කරන පොල් කිරි ටික හදාගන්න එක. අපි දැන් වළඳක් ලිපේ තියාගමු. ලිප උලුවගෙන ඇතුලියකොත් ලිපේ තියලා තෙල් ටිකකුත් තමයි අපි දාගන්නවා. ඒකටම අපි එකතු කරගන්නවා අබ තේ හැඳි භාගයක්. ඒ වගේම උළු තේ හැඳි කාලක්. මේ ටික එකතු කරලා රත් වීගෙන එනකොටම අපිට පුළුවන් රම්පේ සහ කරපිංච ටික එකතු කරගන්න.
ඊළඟට කුරුඹ කෑල්ලක දාලා කපාගත්ත ලුණු, සුදු ලුණු, ඉඟුරු ටික අපි එකතු කරගන්නවා. ඊළඟට අපිට ඕනේ මිරිස් කුඩු තේ හැඳි කහමාරක්, එනසාල් කරාඹු නැටි, ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක්, බෙදපු 3-5 කුඩු තේ හැඳි කහමාරක් විතර එකතු කරගෙන අපි අනෝත ටිකක් මේකට එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. මේ විදිහට ටෙම්පරාදුවට රන්වන් පාටක් ලස්සන පාටක් ආවට පස්සේ තමයි අපි අනෝත ටික මේකට එකතු කරගන්නේ. හරිම ලස්සනයි මේ ටික එකට එකතු වෙනහම. අපි දැන් මේ ටික හොඳට කලවම් කරගමු. අපි හදාගත්ත පොල් කිරි වලින් පොල් කිරි කෝප්ප 3ක් වගේ මේකට එකතු කරගන්නවා. ඔන්න ඒකත් දාලා අපි ආපහු මේක හොඳට හැඳිගා ගන්නවා. ඒත් එක්කම කපාගත්ත අමු මිරිස් ටිකත් අපි මේකට එකතු කරගමු. ඔබලකට තේ හැඳක් ගම්බිරිස් තේ හැඳි භාගයකුත් ඔන්න මම එකතු කරගෙන අවශ්‍ය ප්‍රමාණයට ලුණු දා ගන්නවා. මේ ටික ඔක්කොම හොඳට මිශ්‍ර කරලා අපි මේක වැඩි ගින්දරේ ලිපේ තියා ගන්නවා. මේ පේනවා නේද? හරිම ලස්සනට පදම වෙනවා. අපි දැන් මේක ටිකක් තැම්බෙන්න තියන්න මොඩියකින් වහගමු. හැබැයි මොඩියකින් වැහුවා කියලා හැඳි ගන්න එක නම් අතර කරන්න එපා. මතක තියාගන්න අපි මේක මොඩියකින් වහගත්තට සැරින් සැරේ හැඳි ගා ගන්න ඕන. ඔන්න ඉතින් මට හැඳි ගා ගන්න මතක් වෙනකොට අඩිය අල්ලන්නවත් ළඟයි. එහෙම වෙන්න එපා. අපි හින්දනකම්ම මේක ලිපේ තියා ගන්න ඕන. නමුත් සැරින් සැරේ අපි හැඳි ගා ගන්න නම් ඕනි. දැන් අපිට කරන්න තියෙන්නේ මේක ටිකක් උකු වෙනකන් මේ විදිහට ලිපේ තියාගන්න එක. හැබැයි ඔයගලන්ට හිතුනොත් කැලි ටිකක් තැම්බිලා මදි. එහෙම නැත්නම් කිරි ටිකක් ඉක්මනට හිතනවා වගේ දෙයක්. අන්න ඒ වගේ වෙලාවට ඔයගලන්ට පුළුවන් ඉදර මට්ටම අඩු කරලා මදකින් මේක ටිකක් වහලා තඹ ගන්න. ඔන්න ඉතින් මේ වෙනකොට ලස්සන කහ පාටක් මේකට එකතු වෙලා තියෙනවා. හරිම සුවඳයි. විනාඩි කිහිපයකට පස්සේ අපේ අනෝද මාළුව පේන හැටි තමයි ඔයගලන්ට මේ පේන්නේ. මේ වෙනකොට හරිම හොඳ සුවඳක් ඒ වගේම ලස්සන පාටක් මේකට එකතු වෙලා තියෙනවා. අපි දැන් මේක ලිපෙන් දාගමු. ඔන්න ඔය විදිහට තමයි ගොඩක් වටින ගොඩක් ගුණ තියෙන අනෝද ව්‍යංජන අපි හදාගත්තේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් ගෙදරදී හදලා බලලා උත්සාහ කරලා අපිට කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් අපිට ලයික් කරන්නත් පුළුවන්. තවත් ඔයගේ යාළුවෙක්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් ඔයගලන්ට පුළුවන්. ඒ වගේම හැමදාම ගමේ කෑම ගමේ රසය ආරක්ෂා කරගෙන හදන්නේ කොහොමද කියලා දෙන මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි දැන් බලමු රස කොහොමද කියලා. ඇත්තටම හරිම රසයි. සතියකට වතාවක් හරි මේ වගේ ගුණ දෙයක් ඔයගලන්ගේ ආහාර වේලට එකතු කරගන්නවා නම් ඒක හරිම වටිනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි හරිම ලේසියෙන් අනෝද එහෙම නැත්නම් කටුවාත මාළුව හදාගත්තේ. ඉතින් ලෙඩ ගොඩකට උත්තර තියෙන දෙයක් තමයි අනෝද එහෙම නැත්නම් කටුවාත කියලා කියන්නේ. ඒ වගේ දෙයකින් මේ වගේ මාළුවක් හදාගන්න පුළුවන් කියන්නේ කොච්චර දෙයක්ද නේද? ඉතින් අමතක නැතුව අපේ YouTube නාලිකාව subscribe කරන්න. ඒ විතරක් නෙවෙයි Facebook, Instagram, TikTok හරහා අපිත් එක්ක එකතු වෙන ඔයගලන්ට අවස්ථාව තියෙනවා. එහෙනම් ලබන සතියේත් අපි එනකන් සතුටින් පරිස්සමින් ආදරෙන් ඉන්න සුබ දවසක්. මේකට අපිට ඕනි වෙනවා උඩ දාගත්ත දෙහි ගෙඩිය. අපි වැරදි.